මූණේ තියෙන ඩල් ලුක් එක විනාඩි 15කින් නැති කරගන්න පුළුවන් විදියක් තමයි මේක. ඉතින් මේ වැඩේට ඔයාට යන්නේ රුපියල් 100ක් වගේ හරිම පොඩි බජට් එකක්. මොනව කරන්නත් කලින් මූණ හොඳට ක්ලෙන්ස් කරගන්න, එහෙම නැත්නම් ෆේස් වොෂ් එකෙන් මූණ හොඳට ක්ලීන් කරගන්න. ඉතින් මං ගාව තියෙනවා ෆ්ලේවර්ස් ගොඩක්. ඉතින් මං මෙතනින් එකක් සිලෙක්ට් කරගන්නවා අද මගේ ෆේස් එකට යූස් කරන්න. ඉතින් මෙන්න මේ ෂීට් මාස්ක් එක තමයි අද මං ෆේස් එකට යූස් කරන්නේ. ෂීට් මාස්ක් එකක් කියන්නේ හරිම පුංචි දෙයක් වුණාට මේකෙන් ලැබෙන රිසල්ට් එක මාරම ලොකුයි. ගොඩක් ගණන් දීලා ගන්න ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලින් කිසිම රිසල්ට් එකක් නැත්තම් මේ වගේ පුංචි මුදලකට ගන්න පුළුවන් ෂීට් මාස්ක් පාවිච්චි කරලා බලන්න. විනාඩි 15කින් මූණේ තියෙන ඩල් ලුක් එක නැති වෙලා හරිම රිෆ්‍රෙෂින් ලුක් එකක් ඇවිල්ලා ස්කින් එකට ග්ලෝ ඉෆෙක්ට් එකක් ලබා ගන්නත් පුළුවන්. විනාඩි 15කින් පස්සේ ෂීට් මාස්ක් එක අනිවාර්යෙන්ම රිමූව් කරන්න. මේ විදිහට ෂීට් මාස්ක් එක මූණට ඇප්ලයි කරගත්තට පස්සේ ඔයාට පුළුවන් පැකට් එකේ තියෙන සීරම් ටිකත් අරගෙන ඔයාගේ ඇස් දෙක වටේ, ලිප්ස් වල, කට දෙපැත්තේ වගේ ඇප්ලයි කරන්න. මම නම් මේ පැකට් එකේ තියෙන සීරම් එක බින්දුවක්වත් විසික් කරන්නේ නෑ. මගේ මුළු ඇඟේම මම මේ සීරම් එක ඇප්ලයි කරනවා. විනාඩි 15කින් පස්සේ ෂීට් මාස්ක් එක රිමූව් කරාට පස්සේ මූණ වොෂ් කරන්න එපා. ෂීට් මාස්ක් එක මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ බෙල්ලෙත් තියාගන්න පුළුවන්. තවත් සීරම් ඉතුරු වෙලා තියෙනවා නම් ඔයාගේ වැලමිට, දන හිස වගේ ඩාර්ක් ඒරියාස් වලත් මේ විදිහට ඇප්ලයි කරගන්න. ඉතින් මේ වගේ ෂීට් මාස්ක්, ස්ලීපින් මාස්ක්, ඒ විතරක් නෙමෙයි හෑන්ඩ් ක්‍රීම් වගේ බියුටි අයිටම්ස් ගොඩක් ඔයගොල්ලන්ට ප්‍රිටි ගර්ල් පේජ් එකෙන් ගන්න පුළුවන්..